ආ එහෙනම් එන්නේ නැති වේවා. ඇනිමලයා ඉන්නවා බං. ආ ඔය. අර රවි කියන කොල්ලත් ඉන්නවා. ආ පොඩ්ඩක්. ඒ රවි කියන කොල්ලව ගනින් බං. ඌ සුපිරි බං කැපිලා ඔව් බං ඌට හීල් කරන්න ගියෝ. ආ ඇනිමල් ආවා. ඔව් මං හිතා. දාව මැච් එක දාව. උගේ මයික් බග් ද කොහෙද? ආ ඔව්. ඇනිමල් නෙමෙයි. මයික් බග් උගේ. ආ එහෙනම් අමාරුයි කරන්ට. ඇනිමල්. එහෙනම් ගහලා එන්න ඇනිමල්. සුද්දා ගහලා එන්නම් ඈ. මචං. උන්ට අපි ඇහෙන්නේ නෑ සෝලෝ කරාම මේ මෙයා. හරි හරි අපි ඇහෙනවා. ඒ අර කොල්ල එන්නේ නෑ නේ බං. ආ නිමේෂ් නිමේෂ් උඹ මොකද්ද බං නිමේෂ් කරන්නේ? නිමේෂ් ඇයි බං සටන පාවා දුන්නේ? හෙලෝ සඳු බයි ඇකවුන්ට් එක ගහලා ලොක් වුණා කියනවකෝ. යසයි හොඳටම කරා. දාපන් මැච් එක. දැන් ආයෙ ලොග් වෙයිද? නෑ ආයෙ ලොග් වෙන්නේ නෑ. වගකීමෙන් කියන්නේ නේ. ඔව් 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 ආයෙ හවන්නලා ආයෙ ගිහිල්ලා. කැත්ත වැඩේ වුණේ ඈ. මචං මේ කිරි වානරයා මං උඹට ඔන්න මචං වෝනින් එකක් දෙනවා ඈ. ෆස්ට් වෝනින් එක මං මෙහෙම වෝනින් දීලාම නෑ. ඊළඟට මචං මේ උඹේ ලස්සන ෆොටෝ ටිකක් එඩිට් වෙලා මචං මේ සුපිරි වීඩියෝ සෙට් එකක් ඉස්සරහට බලා ගන්න පුළුවන් වෙයි ඈ. ඔන්න කියලා තියෙන්නේ මචං ඈ. අපි මේ ඌ ගහපු මගුලකුත් නෑ. ගඳ බොටෙක්. හරිද? මේ එකපාරක් මේ මාව නොක් කරලා මේ මේ මචං හෙන සද්දයක් දානවා. හරිද? අනේ අම්බේ. වැරදිලාවත් මචං ලයිව් එක බලාගෙන ගහන්න වරෙන්කෝ. දෙන්න. ඇඟිලි ගහගන්න. කට්ටිය ලයිව් එක ලයික් එකක් දාමු බොයිස්. කට්ටියම ෂෙයා පාරක් දාමු මචං. අඩේ ඔව් බං ඉනෙත් ඒක මං හරියටම දන්නේ නෑ සීන් එක. මටත් කවුරු හරි කිව්වා හරියටම දන්නේ නෑ බං මං. බ්‍රෝ පින් එක කියන්නේ මොකද්ද? පින් එක කියන්නේ පින් එකට. අද ඔය NSBM එකේ ඉන්නේ කවුද? ඒක නම් දන්නේ නෑ බං. උඹ ඒ NSBM ද? ඔව්. අම්මට සිරාවට. මේ අපේ කොල්ලෝ ටික ඔක්කොම බොයිස් අපේ YouTube කොල්ලෝ ටික මොකද සද්ද බද්ද නැත්තේ? YouTube කොල්ලෝ ටික ලයික් එකක් දාමුකෝ මචං. සටපට ගාලා ලයික් එකක් දාමුකෝ කොල්ලනේ. කට්ටියම ලයික් එකක් දාමු මචං. කට්ටිය ලයිව් එකට ලයික් එකක් දාමු බොයිස්. උඹ මොනවද කරන මේ මේක බං? සයිඩ් සිකියුරිටි බං. බෝඩ් එකේ ඉන්න බලන්න. ඔව් බෝඩ් එකකින්. උ ගෙවල් කොහෙද මල්ලේ? ගෙවල් නම් කුරුණෑගල. මෙහෙ හොවාගෙන තියෙන මේක. එන්න මේ. ඔව්. කුරුණෑගල කොහෙද? ඉරුසත් කෙනෙක්? කුලියාපිටිය. කුරුණෑගල කොහෙද? කුලියාපිටියේ කොහෙද බං? උඹ කාගේද බං ඒස්? නෑ නෑ ඉතින් ගෙවල් කුලියාපිටිය ඉතින් කියන්නේ කුරුණෑගල කියලා අපි. යකෝ කුලියාපිටියේ එකෙක් කොහෙද බං? කුරුණෑගල කියලා කියන්නේ? ඈ? කුරුණෑගල එකෙක් කොහෙද බං කුලියාපිටියේ කියලා කියන්නේ ගෙවල්? ඉතින් ළඟනේ. කිලෝමීටර් යකෝ ඉතින් හරි බං කුලියාපිටියේ එකෙක් කවදාවත් බං කුරුණෑගල කියලා කියන්නේ නෑ. යකෝ කුලියාපිටිය කියන්නේ බං ලොකු මේ නගරයක් ටවුන් එකක්. දන්නවා කට්ටියම. දන්නවා. මේ යාළුවෙක්. දන්නේ නැති උන් ඉන්න ඒකයි මං කුරුණෑගල කියලා. කොහෙද බං කුලියාපිටියේ ඕන තරම් දන්නවා. කොළඹ කුලියාපිටියේ බස් කොච්චර කුලියාපිටියේ කුලියාපිටියේ දන්නේ නැත්තේ කවුද බං? Head there. තියෙනවා තියෙනවා. මේ කොළඹ දන්නේ නැත්තේ කවුද බලන් කොළඹ? අනේ යා. උඹ කොළඹද? ඔව්. ඈ? ඔව්. මා ඒ වුණාට පීසා ඩෙලිවරි කරන්නෙත් නෑ. මා බෝලේ බඩ්ඩ. ඔය ඔය. හරිද? නිමේෂ් උඹ කතා නැත්ද? ආයෙ එකෙක් ලොග් වුණා කියපන් ඈ. මේ කතා කරන්න පුළුවන් මේ අපේ ගෙදර ළමයි කෑ ගහනවා. මං ඈ? එළියට කතා කරන්නේ. ළමයි හැමතැනමද? ඒ ආයෙ පින් එක යනවා බං. ඇයි මේ බං? මයික් එක ඔන් කරොත් මයික් එක ඔෆ් කරා බං උඹ අවුලක් ඒක තමයි. නෑ බං. උඹේ ළමයි නෙමෙයි. ඒ මයික් එක ඔෆ් කරත් එච්චරමයි ඔය අඩේ එන මේ ඒ අඩේ මේ කැපියන් කවුරු හරි ඈ. මම නිමේෂ් කැපියන්. Head there. Nimesh කැපියන් සුද්දා. උඹ කැපියන් දැම්ම කැපියන්. Dropping close. දැම්ම කැපියන්. ඒ පින් එක නෑ ඔය ගහන්න බෑ. ඌ ඕන කැපියද බං ඌ ඕන් බහිනා මං කැපුණා ඌට ඇහෙන්නේ නැතුව. හොඳයි. Got a gun. අයියෝ. ඒ ඌට ගැහුවා එළ මාව ගනි. බොල් ඉතින් දැම්මා. අල්ලපන්. ඒ ඩවුන් ඩවුන් බක්. Thanks. එළ ඉතින්. එකෙක් විද්දා එකෙක් විද්දා එකෙක් විද්දා එකෙක් විද්දා මෙහෙට විද්දා. Head there. Machine එකේ විද්දා. අඩේ මේ මගේ පින් එක යනවා ඔයි. What the fuck බං. ඒ ආපු ඔක්කොම ඉවරද? ආයෙත් ගැහුවා. අල්ලා හිටපු එකාට මං ගැහුවා. මේ ටෝකන් ගහනවා ගහනවා නම් ගහපන් කවුරු හරි. XM8 එකක් තිබ්බොත් කියවන් ට්‍රෝ ගන්න එපා. UMP එක. ඔය කොයින් ටික සෆා කරගනි. M82B එක තියෙනවා. අඩෝ M82B එක තියෙනවා. නෑ ඒස ගැපුණානේ. ඒ ඒස් කතා නැත්තේ ඇයි? උඹලා ගාවට ආවා. උඹලා ගැහුවේ ඉන්නේ. M82B එක තියෙනවා. හරි එක ගත්තා. මේ මාව පොඩ්ඩක් කවර් කරපන් යන්න එපා. මං ඔෆ් ගිහිල්ලා එන්නම්. ඒ ඇයි බා ඒ උඹලා ඒ පින් එක යනවද බොයිස් චැට් එකේ කොල්ලන්ගේ පින් එක යනවද? මේ අපේ කොල්ලෝ ටික ඔක්කොම ලයිව් එක ලයික් එකක් දාමු නේ. මේ වරෙන් ගොඩක් ගන්න. මේ NSBM එකේ වැඩ කරන නිලු අක්කව මතක් කරා කියපන්. ඈ? ඒ සැලූන් එකේ වැඩ කරන නිලු අක්කව මතක් කරා කියපන්. ආ එයාගේ සැලූන් එකේ අක්කද? මේ කවුරු හරි මේ පැත්තට එනවා. ආ, මෙහෙට වරෙන් අපි ආවා. මතක් කරා කියපන්. ඒ මෙහෙ එනෙමි මෙහෙ එනෙමි මෙහෙ එනෙමි. ඒ ගහපන් ගහපන් එල නයිස් මාව ගනි. බෝල් එකක් දාලා මාව ගනින්. ඇයි ඒස් ඇයි? Thanks. ඒස් ඇයි බං මොකද බං? ඇයි ඔය අරන් තියෙන්නේ බං? නෑ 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 මං අහන්නේ ඇයි මේ ටීම් අප් වෙන්නේ කියලා. නෑ නෑ යකෝ එනිමි ගැහුවොත් ඒ එනිමි මේක ආවා එනිමි ආවා මල්ලි එනිමි ආවා. නිමේස්. ඒ අම්මා. ඒ උඹ අල්ලනවා සඳ. මං අල්ලන්න මං අල්ලන්න. මට කොයින් 400න් අල්ලන්න. ඒ XM8 එක සෙට් වුණේ නෑ බං ඌ ළඟ XM8 එකක් නැද්ද? ඔව් ඌ ගාව තියෙනවා ඌ ගාව තියෙනවා ඌ ගාව ආ නෑ නෑ තියෙනවා. නෑ නෑ. උගේ බොක්ස් එකේ තියෙනවා. උගෙන් වැදුනා මචං. පට්ට ඩැමේජ් එකක් නෑ උනේ මං. ඒ යන්න එනමි එනවා. ඒ උඹ ළඟ උඹ ටැග් ඒස් ටැග්. ඒ ටැග්ද මට වදිනවා. වදිනවා තමයි බං ඉතින් ඒක තමයි. I need equipment. අම්මට මේ උන් රොටේට් වුණාද බං? ඒ අම්මෝ කැපෙව කැපෙව විතර මං ෆෝන් එකක් අස්සේ වලි දාන්න බෑ. ඒ බොර රතු වෙනවා රතු වෙනවා. මං දැන් දැන් මාත් යනවා මං. ඒ බෝල් බෝල්. අපිට සපෝට් ඕනේ. නයිස් බං. ඒ තව පල්ලෙහා ඉන්නවා මල්ලි. ඒ අඩේ මාව ගන්න පුළුවන්. සුද්දා මාව ගන්න පුළුවන්. ලසන්. අරහෙන් ගැහුවේ මෙහෙන් ගැහුවේ. බෝල් එකක් දාපන් බෝල් එකක් දාපන් බහැපු ගමන් බෝල් එකක් දාපන්. බැස්සා. අඩේ අඩේ අල්ලපන් අල්ලපන් අල්ලපන්. පැනපන් පැනපන් අල්ලපන් අල්ලපන්. අල්ලන් ඉන්නේ අල්ලන් ඉන්නේ ඉතින් මෙතනින් එහා අල්ලන්න බෑ. Thanks. මෙතන දෙන්න. බං 100. ට්‍රීට්මන්ට් ගන්නත් යම යම ඉස්සරහට ඉස්සරහට. ඒ සව අරගෙන. මල්ලි කොහෙන්ද තියෙනවනේ මේ ස්කෝල් තියෙන මේ මේවා තියෙනවා. මට තව බෝම්බයක් හම්බුණා. එලකිරි බෝම්බ දාගමු වරෙන් මුලින්ම මූ අර අල්ලමු ගිහිල්ලා. කොයින් තියෙනවා කොයින් තියෙනවා. හරි හරි මං ගාවත් තියෙනවා. බලාගෙන ඉන්න කොල්ල කෙල්ල සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු බොයිස් ලයික් ඉක්මන් 2K කරමු. ළඟට එන මගේ 400න් ඇල්ලුවේ. ඇයි ඔන්න. මේ සයිලන්සර් එක සෙට් වුනේ නැද්ද කාට? ආ තියෙනවා. දාපන්. මට මසල් එකක්වත් දීපන්. ආ. වරේ අපි සර්කල් යන්න ඕනේ. උඩින් ටැග් ද නෑනේ. ටැග් නම් කියපන්. එල එල. ජපානයේ FB monetization තියෙනවා. මං හිතන්නේ තියෙනවා බයි ස්ටාර්ස් මේ සබ්ස්ක්‍රිප්ෂන් බෑ. අනිත් ඒවා ටික තියෙනවා මං හිතන්නේ. කට්ටිය ලයිව් එක ලයික් එකක් දාමු බොයිස්. බලාගෙන ඉන්න කට්ටිය ඔක්කොම ලයිව් එක ලයික් එකක් දාමු. මට වෙස්ට් එකක් ගන්න ඕනේ බං. මට අතනින් වෙස්ට් එකක් ගන්න අමතක වුණානේ ඔය. ඉස්සරහින් ආයේ. ඔව්. මේ පෙට්ටියෙන් ගනි, මේ පෙට්ටියෙන් ගනි වර. ඔය තියෙයිද? තියෙනවා තියෙනවා. ටූ එකක් ඒ වලි. Skill on cooldown. මොන? නයිස්. Skill on cooldown. ඉතින් කවුද? බරේ අපි සර්කල් යන්න ඕනේ. අපි දකුණට බර වෙන්නේ නැන්ද? යමු. දකුණට බර වෙන්නේ නැන්ද? ඒ ඒ ඒ ස්ටක් වෙනවා. කොහෙන්ද ගන්නෙ? කොහෙන්ද? නයිස් ඔය. ඔය වුණා වුණා. බෝල් එකට. කිල් කරනවද කවුරු හරි එතන නෑනේ? හරි. මේ හෙල්ප් අප් එක දාගන්නත් ඕනේ ෂේප් එකේ. ෆුල් ස්කෝර් ටිකම ගහන්න ඕනේ. අඩේ බලපන් රීජන් 6ට හිටියේ බං ස්කෝර් 100ක් ලීඩ් කරලානේ බං අරු. Capturing the revival point. බර හතරම එකට යන්. ඒ උඹලා දෙන්න සෝන් එකේ ඉන්නවා වැඩි ඈ. ඔව් බං. තියෙනවා මේ මගේ ඒ රසන් උඩ එනෙමි උඩ එනෙමි උඩ එනෙමි. මේ මේ එක අනිත් එකාටත් එකයි බං කොළ පාට. ඒ බෝල බෝල. ඒ ඔය පැනල් කාරේ සඳ ඒ බලන්න. උඹලට ගැහුවේ දැන් පැනල් කාරේ. පැනල් කාරේ. උඹටත් හෙඩ්ෂොට් බං. ඒ ඒ ඒ. මට කාපු දෙපා. අපෝ ස්නයිපර් කරනවා. උඹ ඒ බැක් වෙන්න පුළුවන් නම් බැක් යන්න ගිහින්. මට කොහොමද දැන් බැක් වෙන්නේ? නිමේෂ් ජම්ප් පැඩ් එක නැත නිමේෂ්. ඒ ඒ ඒ පේන අයියෝ මේ පැනල් බොන්න ඕන එපා වෙනවා බං. අන්න බෑ. කාරයෝ. අඩේ සිරාටම අප්පුඩියයි ඈ දැන් මේ දවස් ටික දවසක් ගැහුවා ආසාවෙන්. අර දවස් දෙකේ බං අපූර්වට හිටියා බං. ඔව් බං. ඒ අර අර ඌට ගහන එක මට.